හොඳයි යාළුවනේ එහෙනම් ඔයගොල්ලෝ ඔක්කොම පිළිගන්නවා අපේ Threewheel Doctor YouTube channel එකට. අපිව subscribe කරලා තියාගන්න. අද අපි ඔයගලන්ට අරගෙන ආවේ කොහොමද 4-stroke Threewheel එක clutch home එක grease කරගන්නේ කියලා. ඔයගලන්ට මම හිතනවා මේක ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙයි. ඔයගලන්ට ගෙදරදීම ඔයගලන්ගේ clutch home එක grease කරගන්න පුළුවන් මේ වීඩියෝ එකට අනුකූලව. හොඳයි එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම මේ ක්ලච්චනේ ගලව ගන්න. ක්ලච්චනේ බුල් කරගන්න ඕනේ නේද? බුරුල් කරගන්න. මේක නම් කේබල් එකක් දාලා තියෙන්නේ. ඒක නිසා මේ කේබලෙන් ගලවත හැකි අරගේ ගුඩු කැල්ලක් තිරින්ද බුරුල් කරලා දාලා මෙතන පන්නන්න තියෙනවා. මේක පන්න ගන්නවා. මේ ඇනේ ගලව ගන්න. ඒ බුට්ටයත් ගලව ගත්තා ඒක ඕන. ඊට මේ ටික හොඳට සුද්ධ කරගන්න. මේ ටික හොඳට භූමි තෙල් වලින් සුද්ධ කරගන්න ඕනේ නේද? හරි. හොඳයි එහෙනම් අපි දැන් සුද්ධ කරගමු මේ ටික. හොඳට භූමි තෙල් වලින් හොද ගන්න ඕන ඔක්කොම. අපි දැන් ග්‍රීස් කරන්න පටන් ගමු. මේ හයි කරගන්න ඕනේ. මෙතන පැණියක් ඉන්න ඕනේ. එන්න එතනට. බීස් දැන් දා ගන්න ඕනේ. මේක උණියම පටන් ගන්න මෙන්න මෙතනින්. මේ මෙතන කොක්ක වගේ එක මෙතනින් පටන් ගන්නවා. අරගවන්න. ගාන්න මේ ඉරයි මේකයි සම්බාරව තියෙන්න ඕන. දැන් මෙහෙම දාන්න. ගුණ්ඩුව දාගන්න. ඊට පස්සේ පොඩි බේගක් තියෙනවා නේ ඒක පොඩ්ඩක් නැති කරගන්න මෙතන මිස් කරගන්න. එන්නේ පොඩි බේග.
මේ පොඩි ප්ලේ එකක් තියෙනවා චූටි. මේක දාලා කරගන්න. ඊට මේ නේද දාගන්න. ඔන්නමයි රාජ්‍යම වීස් කරා. මේ ප්ලේ ගොඩක් තියෙනවා. හොඳයි යාළුවනේ එහෙනම් ඔය විදිහට තමයි අපි ක්ලච් ඕම් එක ග්‍රීස් කරගන්නේ පෝස්ට් ස්ට්‍රෝක් ට්‍රීවීලර් එක. අපි හිතන ඔයගලන්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉස්සරහට මේ වගේ ගොඩක් වීඩියෝ දාන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් සුබ දවසක්.